සුබ දවසක් ඔයාලා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා ක්‍රියේටිව් YouTube channel එකට. අද ඔයාලට ගෙනල්ලා තියෙනවා ඔයාලට මතක ඇති මේ වීඩියෝස් වලට ගියපුවම පල්ලෙහාට ගියපුවම මේ tbestation කියලා සයිට් එක ගෙනාවා. ඒකේ ඩොලර් 16ක් දෙනවා කියලා කිව්වේ. ඇත්තටම ඩොලර් 8යි දෙන්නේ හරිද? මට ඒකේ විඩ්‍රෝ හම්බුණා. සාමාන්‍ය කෙනෙක් කරා නම් දැන් තමයි හරියටම විඩ්‍රෝ එක හම්බෙන්නේ. කියන්නේ දවස් දෙකකට විතර කලින්. මොකද මම මේ සති දෙකකට විතර කලින් දැම්මේ. ඒකේ දා ඉඳන් කරා නම් දවස් දෙකකට විතර කලින් තමයි හරියටම විඩ්‍රෝ එක හම්බෙන්නේ රෙෆරල් එක්කෙනෙක්වත් නැතුව. මට රෙෆරල් කීප දෙනෙක් හිටියා. එකෙන් ඩොලර් 1යි ආවේ. ඒ කියන්නේ ඔයාලට මේ තව දවසකට පස්සේ හම්බ වෙන්න ඕනේ හරියටම. ඒ හින්දා ඔයාලට හැමෝටම මම විඩ්‍රෝ එක ගන්න හැටි පෙන්නන්න. අපි වීඩියෝ එකට යන්න කලින් මෙන්න මෙතන තියෙන subscribe button එක touch එක දීලා එන bell එක පොල්ලෙන් ගහගෙන යන වීඩියෝ එකට. ඔයාලා මම scam reviews ඊට පස්සේ airdrops කැමති නම් කරන්න නැත්තම් ඕනේ කරලා තියාගන්න කැමති කට්ටිය සමහර විට අනාගතයේදී ලොකු වටිනාකමක් එන්න පුළුවන්. scam reviews දිගටම කරනවා. අපි යම් වීඩියෝ එකට. ඔයාලා සයිට් එකට යන්න සයිට් එකට ගිහම මෙහෙම තමයි තියෙන්නේ. මම Gmail එකෙන් ඇතුල් වෙනවා. මම login දුන්නාම login successfully කියලා. මේක සම්පූර්ණ ස්කෑම් සයිට් එකක්. ඒගොල්ලන්ගේ බෝනස් එකක් විදිහට තමයි මේ ඩොලර් 8 දෙන්නේ. ඩොලර් 8 දෙනවා කියන එක ඇත්තක්. හැබැයි මේකත් ස්කෑම් වල යන සයිට් එකක් අනිවාර්යෙන්ම. මොකද එහෙම කියන්නේ මේකේ ඒ ඔක්කොම ෆීචර්ස් තියෙනවා. අපි දැන් ඩිපොසිට් එකක් කරද්දී රිවිව් කරලා දෙන්නේ. ඒ කියන්නේ ඊට පස්සේ විඩ්‍රෝ එකක් කරලා රිවිව් කරලා දෙන්නේ. ඊට පස්සේ පිරමිඩ් ක්‍රමයට ගෙවනවා. රෙෆරල් කමිෂන් එකක් එනවා. ඊට පස්සේ දවසකට 100ට ඔයාලට බලා ගන්න පුළුවන් ෆ්‍රීස් කියන එකට ගියපුවාම ඩොලර් 120ක් දැම්මම 0.88ක් ගෙවනවා 100ට. එතකොට මාසෙකට 130ක වගේ පොලියක් දෙනවා. හැම දෙන්න බෑ හරිද? එහෙම ඒවා බංකොලොත් වෙලා කියන්නේ ස්කෑම් වෙලා යන සයිට්. මිනිස්සුන්ගෙන් ඩිපොසිට් කරගෙන උච්චතම අවස්ථාවට ආවට පස්සේ නැති වෙලා යනවා හරිද? ඒක තමයි මේ වගේ වෙන්නේ. ඊට පස්සේ අපි යම් මේකේ ඩොලර් 8 කොහොමද ගන්න කියලා ඔයාලා මුලින්ම මේ මෙන්න මෙතන my කියන එකට ගියපුවාම ඔයාලා මෙතන තියෙන්න ඕන ඩොලර් 136කට වැඩි හරිද? ඔයාලා මේ මාක් කියන එකත් ඔබන්නේ තව 0.2ක් එනවා. ඊට පස්සේ my team rewards ගිහලා මම ඔයාලට පෙන්නන්නම්. මගේ තියෙන්නේ ඩොලර් 1.5ක් විතර. ඒකෙනු 0.8ක් විතර තමයි හම්බෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා මෙතන 136 පිරුණාට පස්සේ ඔයාලා මෙන්න මෙතන home කියන එකට යන්න. home කියන එකට ගිහිල්ලා ඔයාලා මෙන්න මෙතන transfer out කියන එකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ page එකට එන්නේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන touch එකක් දී ගන්න. ඔන්නෝම. ඊට පස්සේ මෙහෙම එකක් එයි ඔයාලට. මෙතන මම ඒක ඇඩ් වෙලා තිබ්බට ඔයාලට මෙහෙම මෙතෙන්ට මොනවත් එන්නේ නැති වෙයි. හරිද? ඔයාලා මෙන්න මෙතන මේ ඔක්කොම කළු පාටට තියෙයි. මෙන්න මෙතන ධන ලකුණ උඩ ඔබා ගන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම එකක් එයි. හරිද? ඊට පස්සේ ඔයාලා යන්න ඔයාලගේ Binance account එකට. දැන් මම ඉන්නේ මගේ Binance account එක ඇතුලේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන deposit කියන තැනට යන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා USDT නැත්තම් මෙතන search කරගන්න USDT කියලා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ address එකට මෙන්න මේක මෙහාට කරන්න. මම කරපුවා මෙන්න මෙතන tron TRC20 කියන එකට යන්න. ඊට පස්සේ මේක copy කරගන්න. copy කරගෙන back වෙලා ආපහු ඇවිල්ලා මෙන්න මෙතන wallet address කියන එකට ඔන්නෝම touch එකක් දීගෙන ඊටවම් paste කියලා එනවා මේ වගේ. ඊට පස්සේ paste දුන්නා. ඊට පස්සේ wallet notes කියන තැනට මොකක් හරි දෙන්න TRC20 කියලා දෙන්න. ඊට පස්සේ මේ USDT කියන එක තෝරලා තියන්න ඔහම. ඊට පස්සේ add wallet address දී ගන්න. මම wallet address එක දුන්නා. ඊට පස්සේ ඔයාලා address එක මෙහෙම වැටෙයි හරිද? දැන් මෙතන address එන්නේ නැහනේ. click on right to select the address කියන තැනට ඔහම touch එකක් දුන්නාම ආපහු මෙන්න මෙහෙම ඔයාලා මෙතන ආපහු load ඊට පස්සේ add වෙලා තියෙන ඊට පස්සේ මෙතෙන් touch එකක් දී ගන්න. අන්නෝම ඊට පස්සේ ඒක මෙතෙන්ට එනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන all දී ගන්න. මම හරියටම දන්නේ මේකේ මේ කියන්නේ මේකේ minimum withdrawal එක තියෙනවනේ $50යි කියලා. ඊට පස්සේ
ඩොලර් 50ක් විඩ්‍රෝ එක දැම්මොත් ඩොලර් 8ම එයිද කියලා මම දන්නේ නැහැ. මොකද ඉස්සර තව ෆ්‍රීස් කරලා බෝනස් එක තව හම්බ ගන්න පුළුවන් කියන කතාවක් කියනවා. හැබැයි මම නම් කරේ මෙතන ඩොලර් 137ම දාපු එක. ඔයාලා කැමති නම් ඩොලර් 50ක් දාලා මුලින්ම බලන්න මොකද වෙන්නේ කියලා. ඩොලර් 8 එනවනම් ඊට පස්සේ කොහොමත් ඩොලර් 137න් තව එතකොට 50ක් ගියාට පස්සේ 87ක් විතර තියෙනවනේ. එතකොට දෙවෙනි විඩ්‍රෝ එකක් දැම්ම හැකිනේ. ඒ හින්දා ඔයාලා ඩොලර් 50ක් මුලින් දාලා බලන්න. එහෙම කරපු කෙනෙක් ඉන්නා නම් කමෙන්ට් වල දාන්න ඒක හරි යනවද නැද්ද කියලා. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන ට්‍රාන්ස්ෆර් අවුට් ඔබන්න. ඊට පස්සේ ඔයාලට විනාඩි කිහිපයක් යද්දී විනාඩි කිහිපයක් නෙමෙයි අතන චුට්ට වෙලා යනවා. ගියපුවාම ඔයාලා Binance එකටම විඩ්‍රෝ වෙනවා. මම ඔයාලට ඒක පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති මම මෙතන 136ම දාගත්තා හරිද? ඊට පස්සේ ට්‍රාන්ස්ෆර් රෙකෝඩ්ස් වලට ගියපුවම මේගොල්ලන්ගේ මෙතන 136 සත 1.7 පෙන්නනවා. ඩොලර් 136 එකතු වුණාට පස්සේ ආයෙ ෆ්‍රීස් කරන්න දෙන්නේ නැහැ. ඒ හින්දා තමයි මම විඩ්‍රෝ කරගත්තේ. හැබැයි මුලින්ම ඩොලර් 50ක් දාලා ඊට පස්සේ 87 දිගට ෆ්‍රීස් කර ඉඳලා එහෙම ගේමක් ගහන්න පුළුවන් නම් ගහගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන අන්ඩර් රිවිව් කියලා තියෙනවා. ඒ කියන්නේ සම්පූර්ණ ස්කෑම් සයිට් එකක් හරිද? ඩොලර් 8 නාව මම ඔයාලට ඒක පෙන්නන්නම්. මෙන්න සයිට් එක. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේගොල්ලන්ගේ මේක එන්න විනාඩි කීයක් ගියාද කියලා පෙන්නන්නම් මම. දැන් මෙතන මම මේක දැම්මේ 9ට විතර. ඊට පස්සේ විනාඩි 8ක් විතර ගිහිල්ලා තියෙනවා විඩ්‍රෝ එකෙන්ද. එහෙම විනාඩි 8ක් යන්නේ නැහැ. විනාඩියෙන් විතර එන්න ඕනේ. මේ විනාඩියක් යන්නේ TRC20 ඇඩ්‍රස් වලින් එන්න හරිද? ඊට පස්සේ ඩොලර් 7.9 දෙයක් ඇවිල්ලා තියෙනවා. මීට වඩා වැඩි වෙනවා 137ක් විඩ්‍රෝ කරා නම් තව ඩොලර් එකක් විතර ඇඩ් වෙනවා. කියන්නේ ඩොලර් 8.9 ඩොලර් 9ක් විතර. ඔයාලා කරගන්න වැඩි හැමෝටම හම්බ වෙනවා මේක. 120 ගත්ත අයට විතරයි හැබැයි. එහෙනම් ඔයාලට එච්චරයි කියන්න තියෙන්නේ. අලුත් වීඩියෝ එකක් හමුවෙමු. ඔයාලට සුබ දවසක්. යනකොට subscribe button එක touch එක දාලා එන bell එකට පොල්ලෙන් ගහලා තියාගන්න කැමති නම්.